ජනාධිපතිවරයා ඔහුගේ වියදම් සඳහා අවශ්‍ය මුදල් වැඩි කරගත්තද? ප්‍රශ්නෙට මුදල් රාජ්‍ය අමාත්‍ය රංජිත් සිම්බලපිටිය මහතා දුන් පිළිතුර මේ. වචනින් නම් පටලවාගෙන තියන්නේ. පරිපූර්ක ඇස්තමේන්තුවක් කිසිසේත්ම දාන්නේ නැහැ. පරිපූර්කයක් කියන්නේ අලුත් වියදමක්නේ. පුනරාවර්තන හෝ ප්‍රාග්ධන අලුත් වියදමක්. කිසිදු අලුත් වියදමක් මෙතන නැහැ. මොකද්ද මේ වෙන්නේ? ජනාධිපති ලේකම් කාර්යාලය හරහා වියදම් කිරීමට වෙන්නුණු අයවැයෙන් වෙන්නුණු මුදල් වල විෂය වෙනස් වීම. මොකද සමහර දේවල් තියෙනවා නීතිමය කරුණු ආදී නිසා ප්‍රමාද වෙන. මෙන්න මේ ප්‍රමාද වෙන මේක සමහර කරුණු දැන් අත්‍යවශ්‍ය දේ සඳහා වෙන් කර ගැනීමට අවශ්‍යයක්. අපි හිතමු දැන් මේ ආපදා තත්ත්ව නිසා කැලිච්ච පාරක් හදන්න. මෙන්න මේ නිසා විෂය වෙනස් වීමක් පමණයි. මේක හරිනම් ඉස්තර කාලේ මේ ආයතනයේ ගණකාධිකාරිවරයා කරපු දේ දැන් ඒක ඉතාම නීත්‍යානුකූලව මේ විෂය වෙනස් වීම වෙන්නුණු මුදලේ විෂය වෙනස් වීම කැබිනට් මණ්ඩලයට දාලා පාර්ලිමේන්තුවට දාලා මූල්‍ය මේ බලයේ තියෙන ආයතනයට දාලා තමයි ඉතාම නීත්‍යානුකූලව කරගන්නේ. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න. News First ජනතාව සමඟ.